සුබ දවසක් හැමෝටම අදාව කෝපියක් බොන්න අපේ යාළුවෙක් එක්ක සාන්තයිය. ඉතින් විශේෂත්වය තමයි ස්කලෙට්ක තමයි මේ කැෆේ බාර් එකේ නම. 1921 තමයි මේ කැෆේ බාර් එක පටන් අරගෙන තියෙන්නේ. ඉතින් අපි බලමු මේ කැෆේ බාර් එක මොන වගේද කියලා. මේක තියෙන්නේ ඉතාලියේ බොලොඥා නගරේ, සුන්දර බොලොඥා නගරේ. ඔයාලට බලා ගන්න පුළුවන් මේ බාර් එක, මේ කෝපි බොන බාර් එක මොන වගේ ලස්සන තැනක්ද කියලා. අපි යමු බලන්න.